වෙල්කම් විශල්ලට YouTube චැනල් වර්තමානය වෙදදි ලෝකේ වගේම ශ්‍රී ලංකාවේ හැම දෙනාම ස්මාර්ට් ෆෝන් යස් කරන්න පෙළඹිලා තිනවා. ඉතින් තමන්ගේ එදිනෙදා ජීවිතයේ වැඩ කටයුතු ගොඩක් දෙනෙක් මේ මොබයිල් ෆෝන් කාරා කරගෙන යනවා. අධ්‍යාපනය ලබන අය තමගේ අධ්‍යාපන කටයුතු වගේම රැකයා කරන අය රැකයා කටයුතු සඳහත් ගොඩක් දෙනෙක් විනෝදය සඳහත් මේ මොබයිල් ෆෝන් යස් කරනවා. ඒ වගේම සෝෂල් මීඩියා යස් කරනවා, ගේම් ගහනවා, ෆිල්ම්ස් බලනවා, මේ වගේ ගොඩක් වැඩකටයුතු මේ මොබයිල් ෆෝන් එක හරහා සිදු කරනවා. ඉතින් මේ හැම දිනටම තියෙන ගැටලුවක් තමයි ඔයා යස් කරන මොබයිල් ෆෝන් එකේ ඉක්මනින් බැටරි එක ලෝ වෙනවා. ඒ වගේම ඔයාගේ මොබයිල් ෆෝන් එකේ බැටරි එක charge වෙන්න ලොකු කාලයක් ගත වෙනවා. ගොඩක් දෙනෙක්ට බලාගෙන මේ හැකියාව තියෙනවා. ඔයාගේ මොබයිල් ෆෝන් එක අරන් ටික කාලයක් ගත වෙද්දී ඊටමත් ඉක්මනින් බැටරිය බහිනවා වගේම මොබයිල් ෆෝන් එක charge කරගන්නත් ලොකු කාලයක් ගත වෙනවා. ඉතින් මේ සඳහා settings 3ක් වෙනස් කරලා ඔයාගේ මොබයිල් ෆෝන් එක ඊටමත් ඉක්මනින් charge කරගන්නට වගේම ඔයා charge කරගත්තු බැටරිය ලොකු කාලයක් තියාගන්න පුළුවන් ටිප්ස් කිහිපයක් අද වීඩියෝ එකෙන් කතා කරනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක ඇතුව විශාල ලඩේ YouTube channel එක subscribe කරන්න. මම upload කරන අනිත් වීඩියෝස් වල update ලබා ගැනීම සඳහා bell icon එක click කරන්න. ඉතින් ඔය මොබයිල් ෆෝන් එකක් මෙලදී අරගෙන ටික කාලයක් යූස් කරද්දී ඔයාගේ බැටරි එක ඉතාමත් ඉක්මනින් ලෝ වෙන්න බලනවා. ඉතින් මේකට ප්‍රධාන හේතු කිහිපයක් බලපානවා. මේ බැටරි එක ඔයාගේ මොබයිල් ෆෝන් එකේ ගොඩ කාලයක් සේව් කරලා තියාගන්න පුළුවන් ඔප්ෂන් කිහිපයක් මම කලින් වීඩියෝ එකේ කතා කරා. ඉතින් මේ වීඩියෝ එකේ link එකත් මම description එකේ දාලා තියෙනවා. අද වීඩියෝ එකේ settings ටික ඔයා හදාගෙන මේ මගින් ඔයාගේ මොබයිල් ෆෝන් එක ඉතාමත් ඉක්මනින් charge කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට ඉතාමත් පහසුවෙන් මේ settings හදාගන්න පුළුවන්. මම කියන විදිහට මේ settings ටික ඔයා හදාගන්න. ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ ඔයාගේ මොබයිල් ෆෝන් එකේ settings කියන icon එක touch කරන්න. ඉතින් ඔයාගේ settings මේ විදිහට open වුනම ඔයා මේකේ පහළටම යන්න ඕනේ. ඉතින් මේකේ යටම system කියලා බලාගෙන මේ හැකියාව තියෙනවා. ඔයා මේකට touch එකක් දෙන්න. හරි, දැන් ඔයාලට බලාගැනීමේ හැකියාව තියෙනවා about phone කියලා. ඒ කියන්නේ ඔයාලට උඩින්ම about phone කියලා බලාගැනීමේ හැකියාව තියෙනවා. මම මේ ආකාරයෙන් එක touch කරනවා. ඊට පස්සේ ඔයාලට බලාගැනීමේ හැකියාව තියෙනවා තුන්වෙනියට. ඒ කියන්නේ උඩම තියෙනවා device name කියලා. ඊට පස්සේ model, ඊට පස්සේ අපිට build number කියලා බලාගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලට කරන්න තියෙන මේ build number කියන එක උඩ 7 පාරක් touch කරන්න ඕනේ. දැන් ඔයා මේ විදිහේ මොබයිල් ෆෝන් එකේ තියෙන pattern එක නේ ඔයාගේ මොබයිල් ෆෝන් එක unlock කරන්න use කරන pattern එක මෙතන draw කරන්න. හරි, දැන් ඔයා මේක unlock කරගෙන තියෙන්නේ. දැන් ඔයාලට කරන්න තියෙනවා ඔයා back වෙන්න මේකෙන්. දැන් ඔයාලට මේ විදිහේ ඔයාගේ මොබයිල් ෆෝන් එකේ තිබ්බ නැති අලුත් icon එකක්, ඒ කියන්නේ අලුත් option එකක් බලාගැනීමේ හැකියාව තියෙනවා. developer option කියලා. ඉතින් මට මෙතනින් බලාගැනීමට පුළුවන් 7 වෙනියට developer option කියලා. මේ දේ මොබයිල් ෆෝන් එකෙන් මොබයිල් ෆෝන් එකට වෙනස් වෙනවා. ඉතින් ඔයාලටත් මේක පහසුවෙන්ම හොයාගැනීමේ හැකියාව තියෙනවා. developer option කියන තැන ඔයා touch කරන්න. ඉතින් ඔයා developer option open කරපුවම මේකේ තියෙන option ටික මේ විදිහට බලාගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලට මේකේ පහළට එන්න ඕනි. ඉතින් මේකේ පහළට ආපුවම ඔයාලට බලාගැනීමට පුළුවන් select USB කියලා. ඉතින් ඔයා මේකට touch එකක් දෙන්න. ඔයා මේකෙදි කරන්න ඕනේ උඩින්ම මේ charging කියලා option එකක් තියෙනවා. ඉතින් මේක ඔයා touch කරන්න ඕනේ. ඉතින් මේකේ මේ විදිහේ select කරලා තියෙන්නේ MTP කියලා. ඉතින් මේකේ data transfer කරන option එක තමයි මේ විදිහේ select කරලා තියෙන්නේ. මේකේ charging කියන option එක දාපුවම ඔයාගේ mobile phone එක ඉතාමත් ඉක්මනින් charge කරගැනීමේ හැකියාව තියෙනවා. එහෙම නැත්නම් ඔයාගේ lap එකකින් වගේ USB හරහා charge කරනවා නම් ඔයාට මේ හරහා charge කරගැනීමේ හැකියාව නැහැ. ඉතින් ඔයා මේකේ charging කියන option එකට touch කරන්න ඕනේ. මේ charging කියන option එක touch කරන්න. හරි, දැන් අපි මේකේ අනිත් settings හදන්න තමයි පහළට යන්නේ. ඉතින් මේකේ පහළට ආපුවම ඔයාලට නැවතත් බලාගැනීමේ හැකියාව තියෙනවා window animation scale කියලා. ඉතින් මේ මගින් ඔයා ඇතුළට touch කරලා ගිහපුවාම animation off කියලා උඩින්ම බලාගැනීමට පුළුවන්. animation XL 5X කියලා බලාගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ මගින් ඔයා මොනවා හරි application use කරද්දී ඒකෙදි වෙන animations තමයි මේකෙදි අපිට වෙනස් කරගැනීමේ හැකියාව තියෙන. ඉතින් මේකේ animation scale 10 එකට දාපුවම ඔයාගේ මොබයිල් ෆෝන් එක ගොඩක් slow වෙනවා. ඒ වගේම ඔයාගේ බැටරියත් ඉතාමත් ඉක්මනින් low වෙන්න බලනවා. ඉතින් අපිට මේක කරන්න පුළුවන් animation 5x කියන එක touch කරන එක. ඔයාලට animation off කරලා තියන්නත් පුළුවන්. එහෙම කළොත් ඔයාගේ මොබයිල් ෆෝන් එකේ animation off වෙලා යනවා. නමුත් මේක off කරලා තිබ්බම ඔයාගේ මොබයිල් ෆෝන් එකේ කිසිම animation එකක් ඔයාලට බලාගැනීමට හැකි වෙන්නේ නැහැ. ඉතින් මම මේකේ අවම එක විදිහට 5x කියන එක select කරනවා. ඉතින් ඊට පහළත් ඔයාලට මේ විදිහම settings දෙකක් බලාගැනීම පුළුවන්. ඔයා මේ දෙකෙත් animation scale 5x කියන එක select කරන්න. right, දැන් අපි යන්නේ මේකේ තුන්වෙනි option එක විදිහට කතා කරන settings එකට. ඔයා මේකේ නැවතත් පහළට යන්න.
ඔයාලට පහළට ගියපුවම මේ බෑග්ග්‍රවුන්ඩ් ප්‍රොසෙස් ලිමිට් කියලා බලාගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක ටච් කරපුවම ඔයාලට මේ විදිහට බලාගෙන පුළුවන් මෙහෙම පහළට ඔප්ෂන් 6ක් තියෙනවා. ඉතින් මේකේ no background process කියන එක තමයි ටච් කරන්න ඕනේ. මේක දෙන්නේ අපි මොබයිල් ෆෝන් එක යූස් කරද්දී බෑග්ග්‍රවුන්ඩ් එකේ ඇප්ලිකේෂන් රන් වෙනවා. ඉතින් මෙහෙම වුණාම ඔයාගේ මොබයිල් ෆෝන් එකේ බැටරිය ගොඩක් මේකට යූස් වෙනවා. අපිට මේක නවත්තන්න පුළුවන් මේ බෑග්ග්‍රවුන්ඩ් එකේ ඇප්ලිකේෂන් ප්‍රොසෙස් වෙන එක නවත්තලා. ඉතින් මේක ඔයා no background process කරලා දීලා ඔයාලට පුළුවන් ඔයාගේ මොබයිල් ෆෝන් එකේ බැටරිය ගොඩක් සේව් කරගන්න. ඒ වගේම ඔයාගේ මොබයිල් ෆෝන් එකේ තාමත් ඉක්මනින් charge කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම මම ඔයාලට ටිප්ස් ටිකක් විදියට කියන්නම්. ඔයා මොබයිල් ෆෝන් එක යූස් කරද්දී ඔයාගේ මොබයිල් ෆෝන් එකට ගැලපෙන ඔරිජිනල් charger එකක් යූස් කරන්න. එහෙම වුණොත් ඔයාගේ මොබයිල් ෆෝන් එක ඉතාමත් ඉක්මනින් charge කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තවත් දෙයක් කියන්න ඕනේ. ඔයාගේ මොබයිල් ෆෝන් එක ඔයා charge කරද්දී සිසිල් ස්ථානික ඔයාට charge වෙන්න දාන්න පුළුවන් ඔයාගේ මොබයිල් ෆෝන් එක ඉතාමත් ඉක්මනින් charge කරගැනීමේ හැකියාව තියෙනවා. ඔයා එක්සැම්පලයක් විදිහට හිතන්න ඔයාගේ මොබයිල් ෆෝන් එක නෝමල් රූම් එක charge වෙනවට වඩා AC රූම් එක charge වෙද්දී ගොඩක් ඉක්මනින් charge කරගැනීමට හැකියාව තියෙනවා. ඒ නිසා ඔයාගේ මොබයිල් ෆෝන් එක සිසිල් ස්ථානයක charge එකට දාන්න පුළුවන් නම් ඔයාගේ මොබයිල් ෆෝන් එක ගොඩක් ඉක්මනින් charge කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඔයා මොබයිල් ෆෝන් එක charge වෙන්න පින් කරායින් පසුව නැවත යූස් කරන්න එපා බැටරි එක ෆුල් වෙනකම්. ඔයාගේ මොබයිල් ෆෝන් එකට වගේම ඔයාගේ මොබයිල් ෆෝන් එකේ බැටරියටත් charge වෙන අතරතුර යූස් කරන එක ලොකු බලපෑමක් කරනවා. ඒ වගේම ඔයාගේ මොබයිල් ෆෝන් එක ඉතාමත් ඉක්මනින් charge කර ගැනීමටත් මේක බාධාවක් වෙනවා. ඒ නිසා ඔයාගේ මොබයිල් ෆෝන් එක ෆුල් charge වුණායින් පසුව ඔයා යූස් කරන්න ගන්න. ඉතින් මේ settings ටික තමයි ඔයාගේ මොබයිල් ෆෝන් එකේ බැටරිය ඉතාමත් ඉක්මනින් charge කරගන්න වගේම ඔයාගේ බැටරි එක කලින් යූස් කරනට වඩා සේව් කරලා තියාගන්න පුළුවන් ඔප්ෂන්ස් විදියට අපි හදාගන්නේ. ඉතින් මේ settings ටික ඔයාගේ මොබයිල් ෆෝන් එක ඔයාලට පහසුවෙන්ම හදාගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඔයා මේ settings ටික try කරලා බලන්න ඔයාගේ මොබයිල් ෆෝන් එකෙත් කලින් ඔයා යූස් කරාට වඩා ඉතාමත් ඉක්මනින් charge කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම කලින් යූස් කරාට වැඩි පැය ගණනාවක් ඔයාට මේක යූස් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අද වීඩියෝ එක මගින් ඔයාගේ ජීවිතේට යමක් ඉගෙන ගත්තා කියලා හිතෙනවා නම් මතක ඇතුව මේ වීඩියෝ එකට like කරන්න. ඒ වගේම ඔයාට මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ඔයා comment box එකේ දාන්න. අපි comment box එකේ ඒ ගැන කතා කරමු. ඒ වගේම ඔයාගේ social media හරහා මේ වීඩියෝ එක share කරන්න මතක තියාගන්න. එහෙනම් visuality YouTube channel එක subscribe කරන්න. ඒ වගේම මම upload කරන අනිත් videos වල update notification එකක් විදිහට ලබා ගන්න bell icon එක click කරන්න. visuality Facebook page එක like කරන්න. visuality Instagram හරහා follow කරන්න මතක තියාගන්න. එහෙනම් ඔයාගේ ජීවිතේ සාර්ථක කරගන්න තවත් වැදගත් වීඩියෝ එකකින් හම්බෙන්න තුරු අතට මම ගිහින් එන්න. මම visuality